හමා යද්දී තරුණ ක්‍රිෂ්ණා සිය පුලවන් බටනලාව වැයූ අතර එය අවට සිටි සැමගේ හදවත් ප්‍රීතියෙන් හා දිව්‍යමය සහජීවනයෙන් පුරවාලීය. ක්‍රිෂ්ණාගේ බටනලා නාදය නිම්නය පුරා මෘදු ලෙස පැතිර යද්දී මල් උයනේ සිටි රාධා මොහොතකට නතර වූවාය. ඒ සෑම ස්වරයක්ම ඇයගේ ආත්මයට ස්පර්ශ වන බව ඇයට දැනුනි. සාමකාමී වෘන්දාවන් උයන පුරා ක්‍රිෂ්ණාගේ බටනලාව නිකුත් වන මිහිරි නාදය මුළු වාතලයම පුරවාලයි. රාධා ඔහු අසලින් ගමන් කරන අතර ඇගේ හදවත ඒ සෑම ස්වරයකටම ඇදී යයි. බබලන සඳ සහ දිදුලන තරු මැද්දේ රාධා සහ ගෝපිකාවන් ක්‍රිෂ්ණා වටා නර්තනයෙහි යෙදුණහ. පවිත්‍ර වූත් ප්‍රීතිමත් වූත් සදාකාලික වූත් ප්‍රේමයක් සමරමිනි. ක්‍රිෂ්ණා සහ රාධා අත්වැල් බැඳගෙන ගං ඉවුර දිගේ එකට ඇවිද ගියහ. හින්දු ධර්මයේ එන ශුද්ධ වූ කතා පුවත්වලට අනුව ශ්‍රී කෘෂ්ණ පරමාත්මය සදාකාලික දේවත්වය වන අතර රාධා දේවිය උන්වහන්සේගේ දිව්‍යමය ශක්තියයි. ඔවුන් දෙපළගෙන් නිරූපණය වන්නේ දෙවියන් වහන්සේ සහ දේව භක්තිය අතර පවතින පරිපූර්ණ ඒකාත්මික භාවයයි.